10 22යි. ඩොක්ටර් අම්මා. ප්‍රේමචන්ද්‍ර කොහේ අය? ඉතින් Doctor. Good morning. Good morning, madam. Good morning, doctor. Doctor, doctor. No, good morning, madam. Good morning, doctor. Good morning. කොහොමද ඩොක්ටර් වාර්ඩුවේ තත්ත්වය එහෙම? තත්ත්වය හොඳයි. අපි බෙහෙත් ටික බලා ගන්නවා අපේ ප්‍රේමචන්ද්‍රයි මිසියි දෙන්නම. හොඳයි. එතකොට බෙහෙත් එහෙම තියෙනවද? බෙහෙත් අපිට තව පොඩ්ඩක් දෙන්න තියෙනවා. මං ඒක ලියලා ගන්නම් නම්. එතකොට ඒක ලියලා ගන්නකොට ඔබතුමියට ඒක එවන්න පුළුවන්. කොහොමද මේ කපුතල? ඩොක්ටර්. ඇයි ඇයි මොකද? අද නම් මට ෂෝට් ලීව් එකක් යන්නම ඕනේ ඩොක්ටර්. ඒ මොකද ෂෝට් ලීව් යන්නේ? මට හරි මහන්සියි ඩොක්ටර්. මගේ අතපය ඔක්කොම රිදෙනවා. දැන් නම් මගේ හිසත් වගේ යනවා වගේ ඩොක්ටර්. එහෙනම් අපි දැන් අපේ අපිට පුළුවන් ද සකුන්තලාට නිවාඩුවක් දැන් මෙහෙමයි අමාරු වෙනවත් අපි දැන් නයිට් මේ නර්ස් එනවනේ මාලා. එයා ආවම එයාව කරගන්නවා. මෙයාව අපි නිවාඩුවක් ඩොක්ටර් ඩොක්ටර් මට නිවාඩුවක් ගන්න මාස දෙකකින් නිවාඩු ගත්තේ නෑ. මේ අපි සකුන්තලාට නිවාඩුවක් දෙමු ඩොක්ටර්. ඉතින් මේ එක දවසේ දෙන්නම් නෑ නම් නයිට් බෑ. එකේ කෙනා ඩොක්ටර්. මං ගිහින් එන්නම්. හරි, මං ගිහින් එන්නම් මැඩම්. හොඳයි සකුන්තලා. ප්‍රේමචන්ද්‍ර නිවාඩු ගන්න එපා. අද ප්‍රේමචන්ද්‍රයි මාලවිකුයි ඉන්නේ වාට්ටුවේ. රා අද දිවස රා පස්සේ නිවාඩුවක් ගන්න හෙට නිවාඩුවක් ගන්න. ඔබ දොස්තර කෙනෙක්. ගවුමක් ඇඳගෙන ආව නම් නිවාඩුවක් දෙන්න. ඩොක්ටර් මම ගිහිලා එහා වාට්ටුවේ තව බලන් තියෙනවා. මං ලෙඩ ටික බලලා එන්නම් ඩොක්ටර්. හරි හරි හොඳයි.